Hi guys, ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා appson.lk YouTube channel එකට. ඉතින් යාළුවනේ මම කලින් කතා කරා WhatsApp එකේ 2 step verification එක කොහොමද කරගන්නේ කියලා. මේ WhatsApp වලින් එන දෙවෙනි වීඩියෝ එක තමයි මම ඔයාලට ගෙනාවේ backup කරපු ඔයාලගේ chat එක backup කරලා නැවත restore කරගන්නේ කොහොමද? ඔයාලා deleted chat එක කොහොමද ආපහු ගන්න කියලා තමයි මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් යාළුවනේ ඔයාලා මගේ පළවෙනි වීඩියෝ එක බලලා තමයි උඩ තියෙන YouTube card එකෙන් ගිහින් බලන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු කොහොමද ඔයාගේ WhatsApp chat delete කරාට පස්සේ නැවත restore කරගන්න කියලා. එහෙනම් අද අපි යමු වීඩියෝ එකට. ඉතින් මම ඔයාලට ඕනම් මගේ WhatsApp එක open කරලා පෙන්නන්නම්. මේ තමයි මගේ WhatsApp chat එක. මේ ටික තමයි මගේ WhatsApp chat එක දැන් තියෙන්නේ. මම මේක මෙන්න මෙතන උඩ තියෙන 3 dot උඩට ගිහලා මෙන්න මෙතනින් මගේ settings වලට යනවා. settings වලට ගිහලා මගේ මෙතන දෙවෙනියට තියෙන option එක තමයි chat කියන option එකට යනවා. එතනට ගිහලා යටින්ම තියෙනවා chat backup කියලා. chat history එකට උඩින් තියෙනවා chat backup කියලා. ඒක උඩ එකපාරක් click කරන්න. ඊට පස්සේ ඔයාලට පේන ඇති මෙතනින් backup කියලා option එකක් දීලා තියෙනවා. ඊට අමතරව පල්ලෙන් තියෙනවා Google account, Wi-Fi, ඊට අමතරව backup to Google Drive කියලා. හරිද? ඔයාලට මම මුලින්ම කියලා දෙන්නම්. මුලින්ම මෙතන backup කියන එක එබ්බුවේ ගමන් ඔයාලට එනවා ඔයාලගේ Gmail එක add කරන්න. ඔයාලා මෙන්න මේ විදිහට ඔයාලා ගියට පස්සේ ඔයාලගේ තියෙන personal Gmail එක මෙන්න මෙතනට add කරන්න තියෙන්නේ. ඊට පස්සේ ඔයාලා මෙතන personal Gmail එක add කරලා ඉවරලා ඔයා මුලින්ම කරන්න ඕනේ මෙතන තියෙන backup කියන එක උඩ click කරන්න. මෙන්න මේ විදිහට එකපාරක් click කරපු ගමන් ඔයාලට පේනවා ඔයාගේ WhatsApp chat ටික ඔක්කොම ඔයාගේ Gmail account එකේ එහෙම Google Drive එකට backup වෙනවා. මෙන්න මේ විදිහට backup වෙනවා. ඊට පස්සේ මේක MB 65ක් තියෙනවා මගේ නම් chat වල. මම ඊයේත් backup කරා ඔක්කොම chat ටික. මේක ඔයාගේ එකින් එක්කෙනාට වෙනස් වෙන්න පුළුවන් මේකේ තියෙන MB ගාන. ඊට අමතරව මේක backup වෙන අතරතුර මම ඔයාලට කියලා දෙන්නම් මේ backup එක auto backup වෙන්න දාන්න පුළුවන්. ඔයාලට දාන්න පුළුවන් ඕනනම් දවස් ගානේ backup වෙන්න දාන්න පුළුවන්, daily backup එක දාන්න පුළුවන්. නැත්නම් weekly සතියකට එකපාරක් backup වෙන්න දාන්න පුළුවන්, මාසයකට එකපාරක්. සතියකට වගේ තමයි මම නම් දාලා තියෙන්නේ. මාසයකට දැම්මොත් ලොකු MB ගානක් යනවා. night time වලින් backup වෙන්න ඔයා time එක add කරන්න පුළුවන්. ඉතින් යාළුවනේ අපි බලමු මගේ backup එක. මගේ WhatsApp backup එක දැන් backup වෙලා ඉවරයි. දැන් ඔයාලට මම මේක ගිහිල්ලා මගේ WhatsApp app එක මම uninstall කරලා ඔයාලට පෙන්නන්න. ඉතින් යාළුවනේ WhatsApp app එක මම ඔයාලට uninstall කරලා පෙන්නන්න. මෙන්න මෙතන ගිහලා මම WhatsApp app එක මෙන්න මේ විදිහට uninstall කරනවා. ඔයාලට පේනවා ඇති. WhatsApp app එක download කරන්න. මෙන්න මේ විදිහට install කරා මම WhatsApp එක. මගේ WhatsApp එක install වෙලා ඉවරයි. මම මෙතනින් open කරගන්නවා. Hi guys, open කරගත්ත එක මෙන්න මේ වගේ interface එකක් තියෙන්නේ. මම මේක agree වෙනවා. ඊට පස්සේ ඔයාගේ කලින් ඔයා use කරපු phone number එක මේකට add කරන්න බිංදුවක් දාලා මම මේ විදිහට phone number add කරලා next කරනවා. හරි. ඔයාලට මම කලින් වීඩියෝ එක කරලා පෙන්නුවා 2 step verification එක. දැන් මේක ඔයා කරලා තියෙනවා නම් අනිවාර්යයෙන් ඔයාගේ එකට කරලා තියෙනවා නම් 2 step verification එක ඔයාලට අනිවාර්යයෙන් code එක මතක තියාගන්න ඕන. නැත්නම් ඔයාලට log වෙන්න දෙන්නේ නැහැ. forget code එකක් දෙන්න වෙනවා එහෙම වුණොත්. ඉතින් යාළුවනේ මම මගේ code එක මට මතකයි. මම මේ code එක add කරනවා. හරි. code එක add කරා. ඊට පස්සේ ඔයාලට මෙතනින් තියෙනවා ඔයාලගේ backup එක මේකට add කරන්නද කියලා. ඔයාලා අනිවාර්යෙන් මේක not now නෙමෙයි දෙන්න ඕනේ. මෙතනින් දෙන්න ඕනේ අනිවාර්යෙන් continue කියලා දුන්නේ ගමන් මෙතනින් allow දෙන්න, permission දෙන්න. ඊට පස්සේ ඔයාලට පේනවා login for backups කියලා උඩින් වැටලා තියෙනවා. ඔයා මෙතනින් අනිවාර්යෙන් skip කරන්න එපා. මේක MB 86ක් තියෙනවා. මේක අනිවාර්යෙන් මේ chat ඔක්කොම backup කරන්න ඕන නම් මෙතන restore කියන බටන් එක අනිවාර්යෙන් click කරන්න. ඔයාලට පේනවා මෙතනින් ඔයාගේ ෆෝන් එකේ තිබ්බ chat ඔක්කොම ඔයාලට නැවත Google Drive එක හරහා ආයි ඔයාගේ ෆෝන් එකට backup වෙනවා. 135යි 100යි next. හරි. දැන් next කියන බටන් එක ඔබන්න ඔයාලට පේනවා ඔයාගේ chat ඔක්කොම නැවත backup වෙලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට තියෙනවා ඔයාගේ නම add කරන්න. හරි. මම මගේ නම දීලා add වෙනවා.
ඔයාලට නැවතත් 2 step verification එක අනිවාර්යෙන් කරලා තියෙන හින්දා ඔයාලට අනිවාර්යෙන් මේක 2 step verification කරලා තියෙන හින්දා ඔයා අනිවාර්යෙන් ආයෙ pin එක add කරන්න ඕනේ. මම ආයෙ pin එක add කරනවා. හරි. ඔයාලට පේනවා ඇති නැවතත් මගේ තිබ්බ chat ඔක්කොම ඒ විදියටම කිසිම ප්‍රශ්නයක් නැතුව කිසිම දෙයක් delete වෙන්නේ නැතුව ඒ විදියටම කිසිම දෙයක් වෙන්නේ නැතුව තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලා මේ වීඩියෝ බලුවට බොහොම ස්තුතියි. ඒ වගේම කියන්න ඕනේ මේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් like කරන්න, comment කරන්න. ඊට අමතරව මතක් කරන්න ඕනේ මේ වීඩියෝ එක තවත් යාළුවෝ දැනගන්න share කරන්න. මොකද ඔයාගේ යාළුවෝගෙත් අනිවාර්යෙන් මේ විදියට chat එක backup කරගන්න පුළුවන් වෙලා තිබ්බොත් එයාට වටිනා කියන message එකක් ඔක්කොම ඉතුරු කරගන්න පුළුවන්. ඒ නිසා පුංචි ඉල්ලීමක් කරනවා මගේ වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් subscribe කරන්න. මතක ඇතුව එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට තමයි මම දාන අලුත්ම වීඩියෝ එකක් ඔයා notification එකක් මාර්ගයෙන් ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ගිහින් එන්නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.